ලංකා විදුලි පුද්ගලික සමාගමේ දුරස්ථ අධ්‍යාපන කේන්ද්‍රයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම විදුලි ඉංජිනේරු හසිත් ලියනගේ. ලංකා විදුලි පුද්ගලික සමාගම ඔබ අප කවුරුත් හඳුනන LECO එක. ලංකාවේ විදුලිය බෙදා හැරීම පිළිබඳ පුරෝගාමී ආයතනය. විදුලි උපාංගවල සිදු කළ යුතු නඩත්තු කටයුතු හඳුනා ගැනීම. උදාහරණයක් විදිහට ට්‍රාන්ස්ෆෝමර් එක අපි දන්නවා ඔයිල් ලීක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි ට්‍රාන්ස්ෆෝමර් එක කොරෝඩ් වෙලා තියෙන්න පුළුවන්. ඒවා නිවැරදිව හොඳින් පරීක්ෂා කර මේ MTS1 ෆෝරමේ සඳහන් කරගත යුතුයි. එතකොට අපිට පුළුවන් ඒ සඳහා නිවැරදි නඩත්තු කටයුත්තට යොමු වෙන්න. ඒ වගේම තමයි ඒ නඩත්තු කටයුත්තට හොඳින් සූදානම් වෙලා යන්න පුළුවන්. ට්‍රාන්ස්ෆෝමර් බුෂින් වල තියෙන්න පුළුවන් ආක් ඇතිවීම සහ කඩතොළු වීම හඳුනා ගන්න ඕනේ. ෆ්ලැග් වල තියෙන්න පුළුවන් පිච්චි යාම් ඒවත් විශේෂයෙන් හඳුනා ගන්න ඕන. මේවා සියල්ල කලින් හඳුනාගත්තොත් අපිට ඊටාම හොඳින් මේවට සූදානම් වෙලා යන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අවශ්‍ය මැටීරියල් ටික, ඒ අවශ්‍ය ටූල් ටික ඒ සියල්ලම කලින් සූදානම් කරගෙන යන්න පුළුවන්. එතකොට අපිට දෙතුන් වතාවක් ස්ටෝරුවට සහ මේන්ටනන්ස් එක කරන තැනට වාහනේ නැවත නැවත යැවීමෙන් ටූල් සහ මැටීරියල් රැගෙන යාමට සිදු වෙන්නේ නැහැ. ඉතින් මේ ලයින් ඉන්ස්පෙක්ෂන් එක කියන එක මෙන්න මේ කාරණා නිසා ඉතාම වැදගත්. ලයින් ඉන්ස්පෙක්ෂන් එකේදී අපි විදුලි රැහැනේ, ඒ කියන්නේ රැහන් මාර්ගයේ තියෙන ඉන්සුලේටර්, ඒ වගේම ඒවා හයි කරලා තියෙන ක්‍රොස් ආම්, ඒ වගේම විදුලි කණුව, ඒ සියල්ලේම තත්ත්වය පිළිබඳව හොඳින් නිරීක්ෂණය කළ යුතුයි. මේ වගේ මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් විදුලි රැහැන කඩා වැටීමට උනත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මොනවා හරි පිච්චි යෑමක් සිදු වුණොත් මැටීරියල් මාරු කරන්න වෙනවා. ඒ උපාංග මාරු කරන්න ගියොත් එහෙම අපිට අමතර වියදමක් වෙනවා. ඉතින් ඇත්තටම මේ මේන්ටනන්ස් එක සිදු කරන්නෙම මේ උපාංග වල හොඳින් තත්ත්වය පවත්වාගෙන යාමට. හොඳින් තත්ත්වය පවත්වාගෙන යාමට නම් මේ මේන්ටනන්ස් එක සිදු කිරීම සහ ඒකට අදාළ නඩත්තු කටයුතු මොනවාද කියලා හඳුනා ගැනීම ඉතාම වැදගත්. ඒ වගේම තමයි ගයි වයර් වල තත්ත්වය, රැහන් මාර්ග එල්ලා වැටීම, ප්‍රිෆෝම් බයින්ඩින් වල තත්ත්වය මේ සියල්ල හොඳින් නිරීක්ෂණය කළ යුතුයි. ඉතාම වැදගත් දෙයක් තමයි සතුන්ගේ හැසිරීම පිළිබඳව නිරීක්ෂණය කිරීම මේ ලයින් ඉන්ස්පෙක්ෂන් එකේදී. මෙතනදී තියෙන වැදගත්ම දේ තමයි ඒ අවස්ථාවේ සතුන් එතන ගැවසීම අපිට දැක ගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි අපිට වටපිටාව නිරීක්ෂණය කිරීමෙන් හඳුනා ගන්න පුළුවන් සතුන් ගැවසිලා තියෙනවද කියලා. ඒ වගේම කවුද මේ ස්ථානවල ගැවසෙන සතුන්? උදාහරණයක් විදිහට කුරුල්ලන්ගේ හැසිරීම. අපිට දැක ගන්න පුළුවන් කුරුල්ල කූඩු හදලා තිබ්බොත්. ඒ වගේම තමයි කුරුල්ලෝ නිතර ගැවසෙන තැනක් නම් කුරුල්ලන්ගේ මලපහ සහ පිහාටු කැලි අපිට දැක ගන්න පුළුවන්. ඒකෙන් අපි දන්නවා මෙතන කුරුල්ලන් නිතර ගැවසිලා තියෙනවා. ඒ වගේම තමයි කුරුල්ලන් නිසා මෙතන මොකක් හරි අවහිරතාවයක් සිදු වෙන්න හැකියාවක් තියෙනවා කියලා. ඒ වගේම ලේනගේ ක්‍රියාකාරකම් නිසා රැහන් මාර්ගයේ කඩා වැටීමක් සිදු නොවෙන්න අපිට ඊට ප්‍රථමව ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. මොකද අපි දන්නවා බෝල්ට් ඔෆ් කවර් ඇවිල්ලා තියෙනවා. ඒවා ඒ ස්ථානවල නිවැරදිව ස්ථානගත කරොත් අපිට ලේන්නුන්ගේ ක්‍රියාකාරකම් නිසා සිදුවන අනතුරු වළක්වා ගන්නත් පුළුවන්. මෙම නිරීක්ෂණ කටයුත්තේදී ඉතා ඉක්මනින් නිවැරදි කළ යුතු නඩත්තු කටයුත්තක් හඳුනාගතහොත් එය බ්‍රේක් ඩවුන් අංශය වෙත දැනුම් දිය යුතුයි. එමගින් පද්ධතියේ බිඳ වැටීමක් නවත්වා ගැනීමට අපිට හැකියාව තියෙනවා. ඉතින් මේ ඉතාමත් වැදගත් ලයින් ඉන්ස්පෙක්ෂන් එක මගින් සොයා ගන්නා කරුණු වලින් අපිට වාර්ෂික නඩත්තු කටයුත්ත ඉතාමත් සාර්ථකවත් ඉතාමත් කාර්යක්ෂමවත් සිදු කරගන්න පුළුවන්.